දීර්ඝ කාලයක් අපේ රට එක තලයක එක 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 ලෙවල් එකක එක තලයක ගමන් කරමින් තිබෙනවා. දැන් අපිට පුළුවන් මේ තියෙන තලයේම යම් යම් ප්‍රතිසංස්කරණ ඇති කරන්න පුළුවන්. අපේ අපේක්ෂාව මේ තියෙන තලයේම යම් යම් ප්‍රතිසංස්කරණ සිදු කිරීම නෙවෙයි, අපේ රට අලුත් තලයකට ඔසවා තබන්න ඕන. හැබැයි අපේ රට අලුත් තලයකට ඔසවනවා කියන්නේ මොකක්ද? නීතියට පුරවැසියන් යටත් වෙන්න ඕන. නීතියට මිනිස්සු බය වෙන්න ඕන. දැන් තියෙන තලය නීතියට මිනිස්සු යටත් නෑ, මිනිස්සු නීතියට බයත් නෑ. අපි අලුත් තලයක රට ගේනවා. නීතියට මිනිස්සු බය වෙන්න ඕන, නීතියට මිනිස්සු යටත් වෙන්න ඕන. වංචාව දූෂණය ගැන හිතුවොත් වංචාවේ දූෂණයේ යෙදෙන්න නෙවෙයි, වංචාවේ දූෂණයේ යෙදෙන්න හිතන්නත් බය වෙන රටක් හදන්න ඕන. මේ දවස්වල ප්‍රවෘත්ති බලන්න ඔක්කොම තියෙන එතන. හිතන්නත් බය වෙන්න ඕන රටේ මිනිස්සු මහ ජනයාගේ ධනය හොරකම් කරන්න. හැබැයි අපි අලුත් තලයකට ඔසවා තබනවා නම් රාජ්‍ය යාන්ත්‍රණය, රාජ්‍ය සේවකය, පුරවැසියාට වග කියන කාර්යක්ෂම තලයකට ඔසවන්න ඕන. අන්න ඒ ඔසවා තැබීමේදී අපි විශේෂ අවධානයක් යොමු කරලා තිබෙනවා පොදු ප්‍රවාහන පද්ධතියට. ඒක වැදගත් ක්ෂේත්‍රයක්. කරුණු කීපයක් නිසා. එකක් ඔබ දන්නවා අපේ රටේ සිදුවන මාර්ග අනතුරු ප්‍රමාණය විශාලයි. ආසන්න වශයෙන් ගත්තොත් දවසකට 8 දෙනෙක් වාහන අනතුරු නිසා මිය යනවා. එහෙමනම් අපිට මේ රට මේ විදියටම යන්න දෙන්න ඕනද? මෙතනින් වෙන තලයකට ඔසවන්න ඕනද? ඔසවන්න ඕන. ඒ නිසා තමයි අපි මාර්ග නීතීන් පිළිබඳව, රීතීන් පිළිබඳව ශක්තිමත්ව ඉන්නේ. බස් එක නම් බස් එක. බස් එකට වෙන ඒවා තියන්න බෑ. යම් යම් පොඩි රාජ්‍යයන් හදාගෙන ඉන්නවා. පොඩි පොඩි රාජ්‍ය. බස් හිමියන්ට එක රාජ්‍යයක්. පිටකොටුවේ වෙළෙඳුන්ට තව රාජ්‍යයක්. මේවා තියෙන පොඩි පොඩි මිනි ගවර්න්මන්ට් තියෙනවා අපේ රටේ. අපි මේ ඔක්කොම අහෝසි කරනවා. රටට තියෙන ජනතාව විසින් තෝරාපත් කරන ලද එක රාජ්‍යයක් විතරයි. ඒ නිසා මාර්ග නීතියේ එක් එක් බල අධිකාරීන්ගේ එක එක කුඩා කුඩා ගවර්න්මන්ට්, මිනි ගවර්න්මන්ට් ඒවට යටත් වෙලා මේ රට ඉස්සරහට ගෙනියන්න දෙන්නේ නෑ. මොකද මේ රටේ මිනිස්සු මිය දෙන්නේ. ඒ නිසා පොදු ප්‍රවාහන පද්ධතිය ශක්තිමත් කරනවා හා සමාන ලෙසම අපි ඉතාමත් නීති රාමුවක් හඳුන්වා දී තිබෙනවා, ක්‍රියාත්මක කරනවා. මාර්ග අනතුරු වලින් විතරක් නෙවෙයි, තවත් ආකාර ගණනාවකින් පොදු ප්‍රවාහනය වැදගත්. එකක් අපි වගේ කුඩා ආර්ථිකයක් හිමි රටකට වාහන වෙනුවෙන් අපි දරන ඩොලර් වැය බර විශාලයි. ඒ නිසා අපිට ශක්තිමත් පොදු ප්‍රවාහන සේවයක් අපිට ඇති කරගන්න පුළුවන්කම ලැබුණොත් අපි වාර්ෂික වාහන වෙනුවෙන් දරන වැය බර අපිට අඩු කරගන්න පුළුවන්. පොදු ප්‍රවාහනය ශක්තිමත් වී නොතිබීම හේතු කොටගෙන තමන්ට පෞද්ගලිකව තමන්ගේ ප්‍රවාහන අවශ්‍යතා සපුරා ගන්න සිදු වී තිබෙනවා. ඒ නිසා තමන්ගේ පුද්ගලික ආර්ථිකයට ඔරොත්තු නොදෙන වාහනයක් මිලදී ගැනීම සඳහා පෙළඹුමක් තිබෙනවා. ඒ නිසා ඒ පැත්තෙන් බැලුවත් අපි පොදු ප්‍රවාහන පද්ධතිය වර්ධනය කරන්න ඕන. තුන්වෙනුව විශේෂයෙන්ම අපේ ඇති වී තිබෙන මාර්ග තදබදය. ඔයගොල්ලෝ දන්නවා ලෝකේ දියුණුවයි සම්මත රාජ්‍යයන් විශාල ප්‍රමාණයක වැඩිපුර අවධානය යොමු කරමින් තිබෙන්නේ මේ මාර්ග තදබදය අඩු කර ගැනීම සඳහා පොදු ප්‍රවාහන පද්ධතිය ශක්තිමත් කර ගැනීම. මේ මාර්ග තදබදය නිසා කොච්චර කාලයක් අපතේ යනවද, කොච්චර ධනයක් අපතේ යනවද? ඒ නිසා කාර්යක්ෂම පොදු ප්‍රවාහන පද්ධතියක් කරා අපි හිතනවා මේ මාර්ග තදබදය අපිට අවම කරගන්න පුළුවන් වෙයි කියලා. ඒ පැත්තෙන් බැලුවොත් පොදු ප්‍රවාහන සේවය වැදගත්. අනෙක් පස්සෙන් බැලුවොත් අපි දන්නවා අපි විතරක් නෙවෙයි ලෝකේ පුරා ඇති වී තිබෙන විශාලතම සංවාදය තමයි මේ පරිසර පද්ධතිය පිළිබඳව ඇති වී තිබෙන සාකච්ඡාව. ඒ නිසා විෂ සහිත වායු විමෝචනයන් හිදිත් මා හිතනවා අවම කර ගැනීම සඳහා පොදු ප්‍රවාහන පද්ධතිය, විද්‍යුත් වාහන මේ ආදී ක්ෂේත්‍රවල අපි අවධානය යොමු කරන්න ඕන. ඒ නිසා මේ සෑම පැත්තෙන්ම බලපුවාම අපිට ශක්තිමත් පොදු ප්‍රවාහන පද්ධතියක අවශ්‍යතාවය තිබෙනවා. අපිට අපේ රට අලුත් තලයකට ඔසවනවා කියලා කියන්නේ මෙන්න මේ තියෙන පොදු ප්‍රවාහන පද්ධතිය ඉතාමත් දියුණු, කාර්යක්ෂම, පහසුකම් සහිත පද්ධතියක් බවට අපි වර්ධනය කරන්න. ඒ සඳහා රාජ්‍ය පැත්තෙන් අපි යොමු කළ යුතු ආයෝජනයන් පිළිබඳ අපි කල්පනා කරලා තිබෙනවා. ඒ වගේම පෞද්ගලික අංශයට ඒ සඳහා ආයෝජනයන්ට අපි දොරටු විවෘත කරන්න ලෑස්ති. එන්න ශක්තිමත් පොදු ප්‍රවාහන පද්ධතියක් නිර්මාණය කිරීම වෙනුවෙන්. ඒ වගේම එහිදී අපිට ඉතාමත් වැදගත් අපේ දුම්රිය සේවය අවුරුදු 160කට වඩා පැරණි අපේක්ෂාවක් තියෙනවා. අලුත් විදියකට අපේ දුම්රිය පද්ධතිය, දුම්රිය මාර්ග පද්ධතිය, අපේ දුම්රිය ස්ථාන අලුත් අනන්‍යතාවයකින් බ්‍රෑන්ඩ් කරන්න ඕන කියලා. අලුත් අනන්‍යතාවයකින්. අන්න ඒ බ්‍රෑන්ඩ් කරනකොට තමයි අපි පළමු පියවරක් හැටියට අපි තෝරාගෙන තිබෙන්නේ දුම්රිය ස්ථාන 100ක්. එහි තිබෙන පැරණි වටිනාකම්, ඒ ආකර්ෂණය, ඒ විදියටම ආකර්ෂණය කරගන්න ගමන් හැබැයි වර්තමාන මිනිස්සුන්ගේ අවශ්‍යතාවය සැපිරෙන්නත් ඕන. අපිට පැරණි සාම්ප්‍රදායික දුම්රිය ස්ථානය පවත්වාගෙන ගිහිල්ලා වැඩක් නෑ.. එතෙන්ට යනකොට මගියෙකුට අවශ්‍ය වන අවම පහසුකම් ටිකවත් නැත්තම්, පිරිසිදු භාවයක් නැත්නම්, එතන මනසට සුවයක් නිදහස් භාවයක් ගෙන දෙන්නේ නැත්නම් අපිට පැරණි වටිනාකම් වලින් පමණක් වැඩක් නෑනේ. ඒ නිසා පැරණි වටිනාකම් ආරක්ෂා කරගන්න ගමන් ඒවා අපි කොහොමද මගීන්ගේ පහසුකම් සපයන නව අනන්‍යතාවයන් සහිත දුම්රිය ස්ථාන බවට පරිවර්තනය කරන්නේ. අපි මේ නිශ්චිත මොහොතට අදාළ ගත්තොත් අන්න ඒක තමයි අපේ අපේක්ෂාව. මේක අපේ රටේ ස්ථිර කරන්න ඕන. කියන්නේ අපේ පාලනයක් තියෙනකොට දේශපාලනය මෙහෙමයි, තව පාලනයක් වෙනකොට වෙන විදියෙහි වෙන්න බෑ. මේවා ස්ථාවර, මේවා ගලේ කෙටුවා වගේ ස්ථාවර කරන්න. මේවා සම්ප්‍රදාය, මේ අලුත් සම්ප්‍රදායන්, අලුත් වටිනාකම්, අලුත් හර පද්ධති බවට පත් කරන්න ඕන මේවා. ඒ නිසා අපි දේශපාලන අධිකාරියට අපි ඒ කාර්යය කරමින් ඉන්නවා කියලා අපිට විශ්වාසයක් තිබෙනවා. අපි අපේ රටේ දේශපාලන සංස්කෘතිය පැරණි තලයේ සිට නව තලයකට අපි ඔසවා තබලා තිබෙනවා. අන්න ඒ වගේ මේ හැම ක්ෂේත්‍රයක්ම අපි පැරණි තලයේ සිට නව තලයකට අපි ඔසවා තැබිය යුතුයි..